කුක් විත් රූ channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද මම අරන් ආවා බීට්‍රූට් උයන ලේසි විදියක්. ඒ වගේම මේක රසම රසයි. බීට්‍රූට් කියන්නේ හොඳ එළවලුවක්. විශේෂයෙන්ම අදිරුදිර පීඩනය, මලබද්ධය, අර්ශස් රෝගීන්ට ඉතාම ගුණදායකයි. අපේ මොළයට, හදවතට ඒ විතරක් නෙමෙයි, අපේ අක්මාවට පවා මේක ගුණ ආහාරයක්. අපේ මස්පිඩු ශක්තිමත් කරනවා, පිළිකා අවදානම අඩු කරනවා. ඒ වගේම ඉතින් බීට්‍රූට් කියන්නේ අපේ රූපලාවන්‍යයටත් හොඳම එළවලුවක් තමයි. තොල් රෝස පාට කරන්න, හම පැහැපත් කරන්න හොඳම දෙයක් මේක. උන්න මම බීට්‍රූට් ටික සුද්ධ කරලා ඉවරයි. මම ඒවා සෝදගෙන එන්නම්. දැන් ඉතින් තියෙන්නේ හැමින් සැරේ තීරු කපා ගන්න. සමහර අය කැමති කොටු කපලත්. ඒත් මම නම් කැමති දිග තීරු කපා ගන්න. ඒ කපන තීරු හීනියට කපා ගන්න. එතකොට බීට්‍රූට් ඉක්මනට තැම්බෙනවා. ඒ වගේම අමුතු රසයකුත් එකතු වෙනවා. දැන් ඉතින් ඔයාලා දන්නවනේ මම කපන විදිය. පේලියට තියලා කපාගෙන යනවා. හරිම ලේසියි. මෙන්න මේ වගේ හීනියට කැපෙන්න ඕනේ. ඔයාලා මේ විදිහට දිගට කැමති නැත්තම් ඔයාලට පුළුවන් බීට්‍රූට් ගෙඩිය දෙකට මැදින් කපලා කොට තීරු කපා ගන්න. මෙන්න මේ වගේ. මම මගේ බීට්‍රූට් ගෙඩි තුනට අරන් තියෙන්නේ කරපිංච චුට්ටුකුයි, අමු මිරිස් කරලකුයි, ලුණු ගෙඩිය. මේ සේරම හොඳට හොදලා තියෙන්නේ. නැතිලියක් ලිප තියලා ටිකක් රත් වෙනකන් ඉඳලා තෙල් මේස හැඳි දෙකක් විතර එකතු කරන්න. තෙල් ටික හොඳට රත් වුණාන් පස්සේ තමයි අපි අර කපාගත්තු ලුණු, කරපිංච, අමු මිරිස් ටික එකතු කරන්නේ.
විනාඩියක් විතර ගියාට පස්සේ කපාගත්ත බීට්‍රූට් ටික එකතු කරන්න. හොඳට කලවම් කරන්න ඕනේ. බීට්‍රූට් ටිකත් හොඳින් කලවම් කරලා විනාඩියක් විතර ගියාට පස්සේ ලුණු කුඩු තේ හැඳි භාගයයි මිරිස් කුඩු තේ හැඳි භාගයයි එකතු කරන්න. ඊට පස්සේ ආයෙ ටිකක් කලවම් කරලා බීට්‍රූට් ටිකට ලුණු මිරිස් ටික හොඳට අල්ලන්න චුට්ට වෙලාවක් වහලා තියන්න. හොඳින් කලවම් කරගත් පසුව දියකිරි කෝප්ප භාගයක් විතර එකතු කරන්න. විනාඩි 2ක් විතර ගියාට පස්සේ පියනැල්ල කලවම් කරන්න. ඊට පස්සේ වහන්න එපා. අර දියකිරි ටික චුට්ටක් හිඳලා යනකම් තියලා තියන්න. දැන් මිටිකිරි කෝප්ප භාගයක් විතර එකතු කරන්න. මතක තියාගන්න අපි ඔයද්දී හොද්දකට මිටිකිරි දැම්මම පියනෙන් වහන්න එපා. මිටිකිරි දැම්මට පස්සේ අපි ඇරලා තමයි උයා ගන්න ඕනේ. මේ වෙලාවේ චුට්ටක් අරන් කාලා බලන්න ලුණු ඇතිද කියලා. මට නම් චුට්ටක් විතර ලුණු මදි. මිටිකිරි කලවම් කරාට පස්සේ වැඩි ලිපේ තියාගන්න එපා. ටික වෙලාවක් කලවම් කරලා ලිප ඕෆ් කරන්න. ලිප උඩම තියන්න දෙන්න ටික වෙලාවක්. ඔයාලට ටිකක් බීට්‍රූට් රොදි තියෙන්න ඕන නම් මේ විදිහට පොල් කිරි වැඩියෙන් දාලා හදා ගන්න. මම ආයෙත් අලුත් රෙසිපි එකකින් එන්නම්. අමතක නොකර මගේ channel එක subscribe කරන්න. ඔයාලට සුබ දවසක්.